ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ තේ වේලාවට ගැලපෙන ස්නැක් එකක්. මේ බිස්කට් ලුණු මිරිස් තවරලා තියෙන නිසා ටිකක් සැරයි. ඒක නිසා මම මේවට කියන්නේ සැර බිස්කට් කියලා. ඉතින් මේවා හදන්න ඕන වෙන දේවල් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දාලා තියෙනවා. බලන්න මේ බිස්කට් එක මම එකක් ඔයාලට කඩලා පෙන්නන්නම්. ඇතුළ හිස්. ඒක නිසා ගොඩාක්ම ක්‍රිස්පි. මේ බිස්කට් ඉක්මනට පෙඟෙනවා. ඒ නිසා ඔයාලා මේවා හුලන් නොවදින විදිහට අසුරලා තියන්න ඕන. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. සැරට බිස්කට් හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. පාන් පිටි කෝප්ප 1යි කාලයි. ඒ කියන්නේ ග්‍රෑම් 150යි. කඩල පිටි කෝප්ප කාලයි. ඒ කියන්නේ ග්‍රෑම් 30යි. ආප්ප සෝඩා තේ හැඳි 8න් 1යි, දුරු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි 2යි, කහ කුඩු තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, වතුර මිලිලීටර් 350යි. දැන් මම මුලින්ම කරන්නේ පාන් පිටි ටික, කඩල පිටි ටික, ආප්ප සෝඩා එකට මේ වගේ හලා ගන්නවා. දැන් පිටි ටික ටිකක් කවලම් කරගන්න. මේ වගේ ලිපේ තියන්න පුළුවන් භාජනයකට වතුර, දුරු, කහ කුඩු, මිරිස් කුඩු, ලුණු කුඩු එකතු කරන්න. දැන් ලිපේ තියලා හොඳට කවලම් කරන්න. දැන් වතුර එක හොඳට උණු වෙනවා. මම පිටි ටික මේ වගේ එකතු කරනවා. දැන් ඔයාලා ලිපේ ගින්දර අඩුම කරන්න ඕන. දැන් හොඳට කවලම් කරන්න. එකට එකතු වෙන තරමට එනතුරුම ඔයාලා මේක කවලම් කරගන්න ඕන. දැන් මම ලිප ඕෆ් කරලා මිශ්‍රණය වෙන භාජනයකට මාරු කරගන්නවා. ආයෙත් ටිකක් කවලම් කරන්න. දැන් මම තෙල් ටිකක් අතේ ගාලා ඩෝ එක ටිකක් නීට් කරනවා. එතකොට අතේ ඇලෙන්නේ නැහැ. මේ තියෙන්නේ මගේ රොටි තුනී කරන ලෑල්ල. දැන් පිටි හොඳට ඉහළ මිශ්‍රණයෙන් ටිකක් තියලා හොඳට තුනී කරගන්න. ඔයාලා නිතරම පිටි ඉහළ රෝල් කරන්න නැත්නම් ඇලෙනවා. ඔයාලා පිටි කොටසක් ගන්නකොට හොඳට අතින් නීට් කරලා බෝලයක් වගේ රවුම් කරලා ගන්න. දැන් හොඳට තුනී වෙලා තියෙන්නේ. මම මේ වගේ මල් කටයකින් මල් කපා ගන්නවා. දැන් වැඩිපුර කොටස් මේ වගේ අයින් කරගන්න. මල් ටික වෙනම භාජනයක මේ වගේ තියාගන්න පුළුවන්. ඔයාලා පිටි ඉහළ රෝල් කළේ නැත්නම් මේ වගේ ගලව ගන්න අමාරුයි. හොඳට පිටි ඉහළ මම දෙවෙනි වටේදී මේ වගේ රෝල් කරගත්තා. දැන් බලන්න මල් ටික නිකන්ම මේ වගේ ගැලවිලා එනවා. මේ තියෙන මම හදාගත්ත මල් ටික
දැන් තෙල් එක හොඳට රත් වෙන්න ඕන. මල් ටික මේ වගේ එක බැගින් දාලා බැද ගන්න. බලන්න තෙල් එකට දානකොට හොඳට පිපිල උඩට එනවා. ඔක්කොම මල් ටික උඩට එන්න දෙන්න. ඊට පස්සේ මේ වගේ තෙල් ටික හිමින් කරකවන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් දෙපැත්ත දාලා හොඳට බැද ගන්න. මේ වගේ හොඳටම බැදුනට පස්සේ තෙල් බේරලා අයින් කරගන්න. බැදිලා මදි වුණොත් ක්‍රිස්පි වෙන්නේ නැහැ. ඒක නිසා හොඳට බැදෙන්න දෙන්න. දැන් ඔයාලා කැමති නම් මිරිස් කුඩුයි ලුණු කුඩුයි මේ වගේ එකට කවලම් කරලා මේ වගේ ඉහ ගන්න. මේ බිස්කට් හරි ඉක්මනට පෙඟෙනවා. ඒක නිසා ඔයාලා නිවුන ගමන්ම හුලන් නොවදින්න වහලා තියන්න. ඔයාලත් මේ බිස්කට් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටළු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.